මේක දන්නවද? මේ පෘථිවියේම තියෙන තැනක් කියලා ඔබ විශ්වාස කරනවද? අමුතු හැඩයේ ගස් වෙනත් ග්‍රහ ලෝකයක් වගේ පෙනෙන භූ දර්ශන. මේ තමයි ලෝකයේ අద్භූතම දූපතක් වන සොකොට්‍රා. සොකොට්‍රා පිහිටා තිබෙන්නේ යෙමනයට අයත් ඉන්දියන් සාගරයේ දූපතක් ලෙසයි. වසර මිලියන ගණනක් තනිව පැවති නිසා මෙහි ඇති ශාක සහ සතුන් ලෝකයේ වෙනත් කිසිම තැනක හමු වෙන්නේ නැහැ. මෙහි ඇති ප්‍රසිද්ධම ගස තමයි ඩ්‍රැගන් ෆෲට් ට්‍රී. කුඩයක් වගේ හැඩයක් ඇති මේ ගසෙන් රතු පැහැති දුම්මලයක් ලබා ගන්නවා. විද්‍යාඥයන් කියන්නේ මේ අමුතු පෙනුම ස්වභාව ධර්මයට වසර මිලියන ගණනක් පුරා කළ නිර්මාණයක් බවයි. සොකොට්‍රා කියන්නේ පිටසක්වල් ලෝකයක් නෙමෙයි. නමුත් පෘථිවියේම සැඟවුණු තවත් ලෝකයක් වගේ. ඔබට අවස්ථාවක් ලැබුණොත් මේ අමුතු දූපතට යන්න කැමතිද? ස්තුතියි.